එස් විද්‍යාලුව හැමෝම අද මේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අද අපි හදාගන්න යන්නේ කොහොමද selfie stick එක පාවිච්චි කරලා කැමරා ස්ටෑන්ඩ් එකක් හදාගන්න කියලා. මේ වැඩි ඇත්තටම YouTube channel කරන අයටත් කරන්න ඉන්න අයටත් ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා අපි හිතනවා. අපි බලමු මේ වැඩි කොහොමද කරන්න කියලා. ඉස්සරහට. හරි අපි දැන් මේ වැඩිට පාවිච්චි ගන්නේ පාරම බෆල් පෙට්ටියක් තියෙනවා. ඒ වගේම මගේ selfie stick එක අඬුවක් 10 අතුරක් ග්‍රිල් එක සහ මම 10 ඇණයක් තියෙනවා. මේ ඇණේ මම කලින් වීඩියෝ ස්ටෑන්ඩ් පාවිච්චි කරපු ඇණේමයි. ඒ 10 නට්ටයක් ඇතුළට දාලා තිනවා. දිග වැඩි හින්දා. ඒ වගේම තව නට්ටයක් තියෙනවා. වැඩි පාවිච්චි කරලා මම මේක හදන්න යන්නේ. ඒ වගේම ග්‍රිල් එකකින් බොක්ස් එකක් විදලා තිනවා. එතන අපි පේනවා. පාරන මම වහල් පෙට්ටිය. ඊට පස්සේ අපි දැන් මේ කරන්නේ මුලින්ම මේ ඇණේ ඇතුලෙන් දාගන්න ඕනේ. හරි එළවලු මම මෙන්න මේ විදිහට මේකේ 10 ඇණේ හයි කරලා දිනවා පොට උඩට එන්න. ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ අපිට තියෙන්නේ මේකේ දැන් selfie stick එකේ තියෙනවා මෙන්න මේ වගේ 10 ඇණයක් දාන්න පුළුවන් හෝල්ස් එකක්. මෙන්න මේක මෙතන මෙන්න මේ විදිහට හයි කරන මෙන්න මේ විදිහට. හරි. දැන් අපේ වැඩේ හරි. දැන් මෙතන අපිට ඕන මේ උඩු කැලල ගලවලා අපිට පුළුවන් ඕනනම් පොඩි කැමරාවක් මේක හයි කරගන්න. නැත්නම් අපිට පුළුවන් මේකට මේ ෆෝන් එක හයි කරගන්න අපේ. මේකේ වැඩි විශේෂ නිවට කියන්න ඕනේ නැහැ. මෙන්න මේ විදිහට තමයි අපේ බෆල් පෙට්ටි කැමරා ස්ටෑන්ඩ් එක. මේක තමයි අපේ පළවෙනි ප්‍රායෝගික වැඩේ. අපි ඇත්තටම කැමති දැනගන්න අපේ මේ ප්‍රායෝගික වැඩේ ගැන ඔයාලගේ අදහස් සහ උදහස් හැමදාම අපි කැමති කමෙන්ට් කරනවා නම් පල්ලෙහා. මේ වගේ අපි ඊළඟටත් මේ වගේ වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා තමයි එකක්. ඔයාලගේ අදහස් සහ යෝජනා පල්ලෙහා කමෙන්ට් කරනවා නම් ඒක අපිට ගොඩක් වැදගත් වෙයි. ඊළඟ දවසේ නම් අපි හම්බ වෙමු.